අද ස්කින් ස්පෙෂලිස්ට් තුලින් අපි කතා කරන්නේ layering of skin products. අපි කොහොමද ඔබේ රූපලාවන්‍ය ආලේපන එකකට වඩා වැඩි ගාණක් එකවර භාවිත කරන්න කියන එක. රූපලාවන්‍ය ආලේපන ලෙස අපි මෙතනදී කතා කරන්නේ ඔබේ cleansers, toners, ඒ වගේම serums, ඒ වගේම creams, gels, ඒ වගේ දේවල් ගැන. අද අපි කතා කරන්නේ මේ උදෑසන සත්කාරය සහ රාත්‍රී සත්කාරයේදී මේ එකකට වඩා වැඩි ප්‍රමාණයක් serum, creams එකවර භාවිත කරන්නේ කොහොමද කියන එක. උදෑසන කරන සත්කාරය අපි ගොඩක් වෙලාවට prevention එහෙමත් නැත්නම් ඔබේ සමට සිද්ධ වෙන හානි වළක්වා ගැනීමේ ප්‍රතිකාරයන් තමයි කරන්නේ. ඒ කියන්නේ ඔබ උදෑසනනේ හිරු එළියට උණුසුමට ඒ වගේම දූවිල්ලට නිරාවරණය වෙන්නේ. ඒයින් ඔබේ හැමට සිද්ධ වෙන හානිය අවම කරගන්නේ කොහොමද කියන එක තමයි අපි උදෑසන සත්කාරයකින් බැලිය යුත්තේ. ඒ වගේම තමයි රාත්‍රී හැමේ සමට කරන සත්කාරයෙන් අපි බලන්න ඕනේ මේ උදෑසන දවල් කාලයේදීද මුළු දිවා කාලයේදීම ඔබේ හැමට සිද්ධ වෙන උණු හානිය නැවත යථා තත්ත්වයට පත් කරන්නේ කොහොමද කියලා. ඒකට අපි කියනවා ට්‍රීට්මන්ට් සත්කාරයක් කරනවා කියලා. දැන් මේ උදෑසන සහ රාත්‍රී සත්කාරයන් දෙකේම සාමාන්‍ය වශයෙන් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන ක්ලෙන්සර් එකක් පාවිච්චි කරන්න ඕන. මේ ක්ලෙන්සර් පාවිච්චි කරනකොට අපි කියනවා සාමාන්‍යයෙන් ක්ලෙන්සර් වර්ග දෙකක් පාවිච්චි කරනවා නම් හොඳයි කියලා. එකක් ෆෝම් බේස් එකක්, ඒ කියන්නේ පෙන සහිත එකක්, අනික ජෙල් බේස් එකක්. මෙහෙම කරන එකේ තියෙන වැදගත්කම තමයි මේකෙන් තෙල් වල දිය වෙන කුණු දූවිලි සහ වතුර වල දිය වෙන කුණු දූවිලි යන දෙකම සහ අපි පාවිච්චි කරන මේකප් අනිකුත් ක්‍රීම් වර්ග මේ සියල්ලම මේ ක්ලෙන්සර් වර්ග දෙකක් පාවිච්චි කිරීම තුළින් ඉතා සාර්ථකව අයින් කරගන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එක හැටියට අපි කරන්න ඕන අපි මොන හරි එක්ස්ෆෝලියේෂන්. ඒ කියන්නේ අපි අපේ හැමේ තියෙන උඩ ලේ තට්ටුව ගැලවිලා යන විදිහේ ඒ කියන්නේ හැම සියුම්වට ගැලවිලා යන විදිහේ යම්කිසි ආලේපන පාවිච්චි කරනවා නම් ඊළඟට පාවිච්චි කරන්න ඕනේ ඒක. උදාහරණයක් හැටියට කියනවා නම් ග්ලයිකොලික් ඇසිඩ්, සැලිසිලික් ඇසිඩ්, ඒ වගේම මෙන්ඩලික් ඇසිඩ් මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන් ඔබේ ක්ලෙන්සර් කරාට පස්සේ. හැබැයි මේවා පාවිච්චි කරන්න පුළුවන් සතියකට එක දවසක් හෝ දෙකක් පමණයි. ඔබ පාවිච්චි කරන්න පුළුවන් ඔබේ ටෝන් එක. මේ ටෝන් එක පාවිච්චි කරනකොට ඔබේ දිවා රාත්‍රී දෙකේම ගැලපෙන ටෝන වර්ග තියෙනවා. ඒක පාවිච්චි කරනකොට ඔබ ඇල්කොහොල් ෆ්‍රී, ඇල්කොහොල් නැති, ඒ වගේම සුවඳ නැති, ඒ වගේම එසෙන්ෂල් ඔයිල් නැති ටෝන වර්ග පාවිච්චි කරන්න ඕන. මේ මගින් ටෝන මගින් සිද්ධ වෙන ආසාත්මිකතා වළක්වා ගන්න පුළුවන්. ඒ වගේම මේ ටෝන වලට මේ ක්‍රියාකාරී සංඝටක තියෙනවා නම් ඔබේ ටෝන වල ඒ ඉතාමත් යෝග්‍යයි. උදාහරණයක් හැටියට කියනවා නම් හයලුරොනික් ඇසිඩ්, සෙරමයිඩ්, ඇන්ටිऑක්සිඩන්ට්ස්, පෙප්ටයිඩ්ස්, නියසිනමයිඩ්. මේ ටෝන ආලේප කරාට පස්සේ ඔබට ඊට උඩින් ඔබේ සීරම් එක ආලේප කරන්න පුළුවන්. මේ සීරම් භාවිත කරනකොට ඔබේ සමේ වර්ගය ඒ වගේම ඔබේ වයස ගැන ඔබ සැලකිලිමත් විය යුතුයි. උදාහරණයක් හැටියට කියනවා නම් ඔබ 35 40 වගේ වයස් ගෲප් වල වයස් කාණ්ඩයේ ඉන්නවා නම් හෝ ඊට වැඩි නම් ඔබේ සීරම් එකේ නියසිනමයිඩ්, සෙරමයිඩ්ස්, පෙප්ටයිඩ්ස් කියන ඒවා අඩංගු විය යුතුයි. ඒ වගේම ඔබට සංවේදී සමක් තියෙනවා නම් ඔබ හයලුරොනික් ඇසිඩ් සහ ඇන්ටිऑක්සිඩන්ට්ස් තියෙන සීරම් වර්ග භාවිත කළ යුතුයි. එතකොට මේ ඇන්ටිऑක්සිඩන්ට් සහ හයලුරොනික් ඇසිඩ් කියන සංඝටක වලින් ඔබේ හැමට සුවපහසුවක් දැනෙනවා වගේම මේ ඇති වෙන ටොක්සින්ස්, ෆ්‍රී රැඩිකල්ස් මේ සංඝටක වලින් අයින් කරලා දානවා. ඒ වගේම තෙල් සහිත සමක් තියෙනවා නම් සැලිසිලික් ඇසිඩ්, බීටා හයිඩ්‍රොක්සි ඇසිඩ් සහ නියසිනමයිඩ් වගේ සංඝටක අඩංගු සීරම් භාවිත කළ යුතුයි. සමේ ඇති වෙන යම් ගැටලුකාරී තත්ත්වයන් උදාහරණයක් හැටියට කියනවා නම් ඔබේ සමේ ඉතා සියුම් රැලි වැටීම් තියෙනවා නම් ඔබට රෙටිනොයික් අඩංගු සීරම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් හැටියට කියනවා නම් රෙටිනල්ඩිහයිඩ්, හයලුරොනික් ඇසිඩ් සහ පෙප්ටයිඩ්ස් වර්ග අඩංගු සීරම් භාවිත කරන්න පුළුවන්. ඒ වගේම ඔබේ හැමේ යම්කිසි රැලි වැටීම් එක්ක ඉරු එළියෙන් හානි වුණු හැමක් නම් ඒ වගේම යම්කිසි දුර්වර්ණ වීම ඇති වෙලා තියෙනවා නම් විටමින් C සහ නියසිනමයිඩ් තමයි ඉතාමත් යෝග්‍ය වෙන්නේ ඔබේ සීරම් එකට අඩංගු කරගන්න. ඔබට කුරුල්ලා සහිත සමක් ඇතනම් ඔබ ඇසිලික් ඇසිඩ් තියෙන
සීරම් එකක් භාවිතා කරන්න ඕන. දැන් අපි බලමු මොකද්ද මේ විදිහේ නොයෙකුත් සංඝටක එකවර භාවිතා කිරීමෙන් ඇතිවෙන වාසිය කියලා. මේකෙදී සමහරක් සංඝටක ඔබේ උදාහරණයකට කියනවා එක්ස්ෆෝලියේෂන්. ඒ කියන්නේ මේ උඩ හැම තට්ටුව ඔබේ ඩැමේජ් වෙච්චි හැම එහෙමත් නැත්නම් ගොරෝසු වෙච්චි හැම හිමීට ගැලවිලා අරින්න පුළුවන් සංඝටක භාවිතා කිරීමෙන් පස්සේ ඔබ මේ පෙප්ටයිඩ් වර්ග එහෙමත් නැත්නම් සීරම් වර්ග භාවිතා කරනකොට ඒ සීරම් වල අවශෝෂණය ඉතාමත් සාර්ථක විදිහට සිද්ධ වෙනවා. මේ ගොඩාක් ක්‍රියාකාරී සංඝටකවල වලින් ඇතිවෙන ප්‍රතිඵලය ලබා ගැනීමට නම් මේ සංඝටක චර්මය දක්වා ගමන් කළ යුතුයි. ඉතින් මේ චර්මය දක්වා ගමන් කිරීම අනිකුත් භාවිතා කරන ඊට කලින් භාවිතා කරන උදාහරණයකට කියනවා මේ එක්ස්ෆෝලියේටිව් ක්‍රීම්ස් ජෙල්ස් වලින් ඒ වගේම එහෙමත් නැත්නම් සමහරක් ඇසිඩ් වර්ග වලින් මේ අනිකුත් සංඝටකවල අවශෝෂණය වැඩි කරනවා. ඊළඟට ඔබ සමහරක් වෙලාවට බලයි මේ එකට භාවිතා කිරීම නිසා යම්කිසි අතුරු ආබාධ එන්න පුළුවන්ද කියන එක. මේ අතුරු ආබාධ වළක්වා ගන්න පුළුවන් සමහරක් සංඝටක තියෙනවා අපි එකට භාවිතා නොකළ යුතු දේවල්. උදාහරණයක් හැටියට කියනවා නම් රෙටිනොයික් ඇසිඩ් සමග විටමින් C, ග්ලයිකොලික් ඇසිඩ්, ඇසිලික් ඇසිඩ් වගේ ඒවා භාවිතා කරනකොට විශේෂයෙන් ඇසිඩ් වර්ග සහ රෙටිනොයිඩ් අඩංගු ක්‍රීම් හෝ ජෙල් හෝ සීරම් භාවිතා කරනකොට ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම තමයි සමහරක් සංඝටක තියෙනවා උදෑසන කාලයේ භාවිතා කිරීමට නුසුදුසු සංඝටක. උදාහරණයක් හැටියට කියනවා නම් රෙටිනොයිඩ්ස්. ඒ වගේම තමයි විටමින් C උනත් රාත්‍රී කාලයේදී භාවිතා කරනවා නම් එයින් ලැබෙන ප්‍රතිඵලය ඉතා වැඩි. ඉතින් මේ කරුණු සැලකිල්ලට ගන්න ඕන මේ ඔබේ සීරම් පෙප්ටයිඩ්ස් ටෝන්ස් භාවිතා කරනකොට. මේ සංඝටක භාවිතා කිරීමේදී තුනී එකේ ඉඳලා ඝනයකට භාවිතා කළ යුතුයි. ඒ කියන්නේ උදාහරණයක් හැටියට කියනවා සීරම් වලින් පටන් අරගෙන ඊට පස්සේ තමයි ක්‍රීම් වර්ග භාවිතා කළ යුත්තේ. ඒත් එක්කම කියන්න ඕන දෙයක් තමයි සමහරක් අය කියනවා මේකේ pH අගයන් අණුව භාවිතා කළ යුතුයි කියලා. ඒක නම් ලොකු ඇත්තක් පවතින්නේ නැහැ. ඊළඟ තවත් තියෙන මතයක් තමයි මේක pH අගේ පොඩි එකේ ඉඳලා pH අගේ වැඩි එකට භාවිතා කළ යුතුයි කියලා මම ඒකට එතරම් එකඟ වෙන්නේ නැහැ. ඒකේ තරම් සත්‍යතාවයක් ඇති කියලා හිතන්න අමාරුයි. නමුත් මේ ක්‍රීම්, ජෙල්, ලෝෂන් පාවිච්චි කරන කලින් ඔබේ හැම මොයිස්චරයිස් වෙලා තියෙන්න ඕන. ඒ කියන්නේ මොයිස්චරයිස් වුණ හැමකින් තමයි ඉතා හොඳින් මේ ක්‍රියාකාරී සංඝටක අවශෝෂණය කරන්නේ. ඔබ ඔබේ රාත්‍රී සහ උදෑසන සත්කාරයන් කරන විට මේ කරුණු සැලකිල්ලට ගන්න. එයින් ඔබට වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්.